සුබ දවසක් කියලා පිළිගන්නවා අදත් මගේ යාළුවෝ හැමෝටම ඊයේ ඉඳන් ඒ කියන්නේ 2019 මැයි 20 වෙනිදා ඉඳන් ලෝකේ පුරාම වැඩියෙන්ම කතා වෙන වචනේ තමයි මොකද්ද මේ Huawei හුටපටේ කියලා. ඉතින් අද වීඩියෝ එකේදී මම සවිස්තරාත්මකව කියලා දෙන්නම් මොකද්ද සිද්ධ වෙලා තියෙන සහ මොකද්ද වෙන්න යන්නේ කියන එක. විශේෂම දේ තමයි මම මේ කතා කරන හැම තොරතුරක්ම අන්තර්ජාලයෙන් හරින් මෙහෙන් ගත්තේ වෙන්නේ මේ ඔෆිෂියල් විදියට ලංකාවේ තියෙන Huawei head office එක හරහා හම්බෙච්ච ඉන්ෆෝමේෂන් තමයි අද මම ඔයාලට මේ වීඩියෝ එකෙන් ෂෙයා කරගන්න යන්නේ. එහෙනම් වැඩි කතා නැතුව අපි යන් වීඩියෝ එකට. ඉතින් මුලින්ම මම පටන් ගන්නම් හැමෝම මට කතා කරලා අහන ප්‍රශ්න කිහිපයකින්. මොකද ලංකාවේ වැඩි ප්‍රතිශතයක් ඒ කියන්නේ ලංකාවේ වුණත් මාකට් එකේ නම්බර් 1 ඉන්නේ දැනටමත් Huawei සමාගම. ඒ කියන්නේ Samsung, Oppo, Vivo වගේ බ්‍රෑන්ඩ්ස් තියෙන දෙවෙනි ස්ථානේ. මොකද ලංකාවේ මොබයිල් ඉන්ඩස්ට්‍රි එකේ වැඩිම සේල් එකක් තියෙන සමාගම තමයි Huawei සමාගම. ඉතින් එහෙම තියෙද්දි ඔයාලා ගත්ත ඩිවයිස් වලට වෙන්නේ මොකද්ද සහ ඉස්සරහට වෙන්න යන්නේ මොකද්ද කියන එක. ඉතින් ඔන්න ඔයාලා අහපු හැම ප්‍රශ්නයක්ම මටත් තිබ්බා. මොකද මමත් Huawei device use කරන කෙනෙක් විදියට. ඉතින් අන්න ඒකෙන්ද ඊයේ දවසේ ලංකාවේ තියෙන Huawei සමාගම contact කරගෙන ඔයාලට තිබු ප්‍රශ්න මම එයාලගෙනුත් ඇහුවා. ඉතින් ඒකෙදි මගෙන් හුඟ දෙනෙක්ම අහපු ප්‍රශ්නයක් තමයි මම දැනට Huawei device එකක් අරන් තින්නේ මේ device එකට මොකද වෙන්නේ කියන එක. දැනටමත් ඔයාලා Huawei device එකක් අරගෙන පාවිච්චි කරනවා නම් දැනට ඔයාලට කිසිම ප්‍රශ්නයක් වෙන්නේ නැහැ. ඉස්සරහට එන Android updates වගේ දැනට තියෙන ඕනම application එක update සහ security patch ඒ විදිහටම ඔයාලා දැනට පාවිච්චි කරන හැම device එකටම හම්බෙනවා. ඒ වගේම තමයි ඔයාලගේ අතේ තියෙන ගානට ගොඩක් features එක Huawei device එකක් මිලදී ගන්න ඉන්නවනම් ඒ කියන්නේ Huawei සමාගමෙන් release කරපු රුපියල් 10,000 phone එකේ ඉඳන් අන්තිමේටම release කරපු Huawei P30 Pro device එක වෙන කිසිම ප්‍රශ්නයක් ලෝකින්න කිසිම දෙනෙක්ට ඇති වෙන්නේ නැහැ. ඒ වගේම තමයි Huawei සමාගමේ යටතේ තියෙන මේ Honor device වලටත් කිසිම issue එකක් වෙන්නේ නැහැ. ඒ වගේම තමයි දැනට ලංකාවේ රිලීස් කරලා නැති Huawei P ඒ කියන්නේ අර pop up camera උඩට එන device එකට කිසිම ප්‍රශ්නයක් වෙන්නේ නැහැ. ඒ කියන්නේ ලංකාවේ තව මාස කිහිපයකින් ඒ device එක ලංකාවේ රිලීස් කරත් ඒ device එකටත් මේ Google එකෙන් පනවලා තියෙන නීති රීති අදාළ වෙන්නේ නැහැ. ඉතින් ඔන්න ඔයාලා device එකක් ගන්න ඉන්නව නම් සහ ඔයාලා දැනටමත් Huawei device එකක් පාවිච්චි කරනවා නම් මේ කිසිම දෙයකට මේ ඇමරිකාවෙන් පනවලා තියෙන කිසිම නීතියක් අදාළ වෙන්නේ නැහැ කියන එක අනිවාර්යයෙන්ම ඔයාලට මතක් කරලා ඉන්න ඕනේ. මොකද Huawei device එක පාවිච්චි කරන කට්ටිය ඊයේ දවසේ ඉඳන් ගොඩාක් ලොකු අපහසුතාවයකට පත් වෙලා ඉන්නවා. මොකද එයාලා හිතනවා අඩුම ගානේ මේ device එක second hand market එකටවත් දී ගන්න බැරි වෙයි කියන එක. එහෙම ප්‍රශ්නයක් වෙන්නේ නැහැ. මම කලින් කිව්වා වගේ හැම update එකක්ම හැම security patch එකක්ම ඒ විදිහටම ඔයාලා ළඟ තියෙන ඕනම Huawei device එකට ලබා ගන්න පුළුවන්. දැනටමත් market එකේ තියෙන. ඉතින් අන්නේ උත්තරේ වලට ගොඩක් වැදගත් වෙයි කියලා හිතනවා. මොකද මේක ඔෆිෂියල් විදියට Android සමාගමෙන් Twitter එකක් නිල වශයෙන් නිකුත් කරලා තියෙනවා. හැම device එකක්ම ඒ විදියටම updates දෙනවා. ඒ වගේම Huawei සමාගමෙත් අන්තර්ජාතික සහ ශ්‍රී ලංකාව වශයෙන් ඔෆිෂියල් විදියට announcement එකක් කරලා තියෙනවා. දැනට තියෙන device වලට මේ කිසිම දෙයක් අදාළ වෙන්නේ නැහැ කියලා. දැන් අපි බලමු මේ ඇයි මේ වගේ දෙයක් ඇමරිකානු රජයෙන් මේ Huawei සමාගමට කරේ කියන එක. පළවෙනි දේ තමයි Huawei කියන්නේ Chinese සමාගමක්. ඒ කියන්නේ ලෝකේ වැඩිම ජනගහනයක් ඉන්න රටේ තමයි මේ Huawei කියන නිෂ්පාදනය එළියට එන්නේ. ඒ වගේම මේ වෙනකොට ඒ කියන්නේ අද දවස වෙනකොට ලෝකේ වැඩිම ටෙලිකොමියුනිකේෂන් සේවා සපයන්නේ මේ Huawei සමාගම. ඒ කියන්නේ දැනට ප්‍රධාන වශයෙන් ගත්තොත් Intel, Qualcomm, ඒ වගේම Samsung, Apple වගේ ගත්තත් ඒ වින්නේ හැමදේම මේ Huawei සමාගමට පිටිපැස්සේ. ඒ කියන්නේ ඇමරිකාවේ මේ වගේ වාරණයක් පැනවීමෙන් ලෝකේ තියෙන මේ IT ශාස්ත්‍රයට ගොඩක් ලොකු බලපෑමක් එල්ල වෙනවා කියන අනිවාර්යයෙන්ම අවිවාදයෙන් අපිට පිළිගන්නත් සිද්ධ වෙනවා. ඒ වගේම ඒක තමයි ඇත්ත. මොකද ඉස්සරහට එන්න තියෙන 5G තාක්ෂණයට අදාළ කරන හැම උපාංගයක්ම සහ හැම තාක්ෂණයක්ම මේ වෙනකොට තියෙන Huawei සමාගමට. මොකද අපි උදාහරණයක් විදියට ගත්තොත් Huawei සමාගමට පුළුවන් මේ 5G කියන තාක්ෂණ තව මාසයක් ඇතුළත දෙන්න. නමුත් මේ වගේ වාරණයක් පැමිණවීමෙන් සිද්ධ වෙන්නේ මේ 5G කියන තාක්ෂණය තව මාසෙකින් එන්න තියෙන එක තව අවුරුද්දක් පස්සට යන එක. මොකද ලෝකේ දැනටමත් 5G තාක්ෂණය ව්‍යාප්ත කරන්න පුළුවන් හැම තාක්ෂණයක්ම 90% දුරට සම්පූර්ණ කරලා තියෙන්නේ මේ Huawei සමාගම. අනිත් කම්පැනිත් එක්ක බලද්දී අනිත් ඒවා තියෙන තම 50 60 කියන ස්ටේජ් එකේ. ඉතින් එහෙම බලද්දී ඔයාලටම තේරෙනවා
වෙනවා ලෝකෙට මේ Huawei සමාගම කොච්චර වැදගත්ද කියන එක. ඉතින් මේ වගේ කම්පැනි එකකට මේ වගේ වාරණයක් පැමිණීමෙන් ඇත්තටම ඒ කම්පැනි වලට තියෙන අනාගතේ මොන වගේ වේද කියලා හිතා ගන්න බෑ. ඇත්තටම මේ වාරණය සමහර විට හොඳ පැත්තකට යන්නත් පුළුවන්. ලෝකෙින් අනිත් යූසර්ස් ලට වැරදි පැත්තකට යන්නත් ඉඩකඩ බොහෝම වැඩි. මොකද මේ වගේ වාරණයක් දැම්මයි කියලා Huawei සමාගම ඉක්මනටම කඩා වැටෙන කම්පැනියක් නෙමෙයි. මොකද ලෝකෙම මොබයිල් ඉන්ඩස්ට්‍රි එකේ දැනට දෙවෙනි තැන ඉන්නවා. ඒ කියන්නේ Apple සමාගමත් තියෙන්නේ තුන්වෙනි තැනට. එහෙම තියෙන කම්පැනි එකට මේ වගේ දෙයක් කරා කියලා එයාලට කිසිම ප්‍රශ්නයක් වෙන්නේ නැහැ. මොකද දැනට ලෝකේ වැඩිම අලුත් සොයා ගැනීම සහ අලුත් තාක්ෂණයන් පස්සේ යන්නේ මෙන්න මේ කම්පැනි. ඒ කියන්නේ මේ කම්පැනියෙන් තමයි R&D එකට වැඩිම මුදල් ප්‍රමාණයක් යොදවන්නේ. ඉතින් අන්න ඒකින්ද මේ සමාගම කිසිම ප්‍රශ්නයක් වෙන්නේ නැහැ. මෙයාලගේ තියෙන රිසෝසස් එක එක්ක අලුත් OS එකක් නැත්නම් අලුත් platform එකක් හදලා මිනිස්සු අතරට ඒක ගෙනියන්න. මොකද මේකේ වැඩිම බලපෑම වෙලා තියෙන්නේ මේ global users වලට තමයි. මොකද චයිනා වල කොහොමද දැනට Google සමාගම ගැන කිසිම සර්විස් එකක් යාලා පාවිච්චි කරන්නේ නැහැ. මොකද Google, YouTube, Facebook වගේ දේවල් වලට ඒ රටේම නිෂ්පාදනය කරන ඇප්ලිකේෂන් තමයි එයාලා ඒ වෙනුවට ආදේශකයක් විදිහට පාවිච්චි කරන්නේ. ඉතින් මේ Huawei සමාගම කියන විදිහට මේකට මෙයාලා අවුරුදු 10ක ඉඳන් ගොඩක් ලෑස්ති පිට ඉඳලා තියෙනවා. ඒ කියන්නේ අපිට සමහරට තව මාසකින් දෙකකින් මේ Android වගේ අලුත්ම OS එකක් කරලියට එන්න ඉඩ දෙනවා. මොකද මේ Huawei සමාගම සතුයි මොබයිල් ෆෝන් එකක් නිෂ්පාදනය කරන්න පුළුවන් හැම පහසුකමක්ම. ඒ කියන්නේ හැම ටෙක්නොලොජි එකක්ම. විශේෂයෙන්ම මෙයාලා නිෂ්පාදනය කරන මේ Kirin processor එක. ඉතින් තව දෙයක් කියන්න ඕනේ මේ Huawei සමාගමට තනියෙන් ගමනක් යන්න පුළුවන් හැම පහසුකමක්ම එයාලගේම රටේ සහ එයාලගේම කම්පැනි සතුයි. මොකද ලෝකේ ගොඩක් අය පාවිච්චි කරන Apple devices මොකද ඒක ගොඩක් ස්පීඩ් සහ ස්මූත්ලි වැඩ කරන හින්දා. මොකද එයාලගේම කම්පැනි හරහා තමයි මේ iOS කියන ඔපරේටින් සිස්ටම් එක එන්නේ. ඉතින් එයාලට පුළුවන් එයාලගේ තියෙන ඇප්ලිකේෂන් සහ ඒ OS එක තමන්ගේ device වලට අදාළ කරන විදිහට ගොඩක් ස්මූත්ලි වැඩ කරන විදිහට එයාලට හදාගන්න. මේ Huawei සමාගම හැම තාක්ෂණික දැනුමක් තියෙනවා නම් මෙයාලා බැරි වෙලාවත් අලුතින් OS එකක් හැදුවොතින් ඒක දැනට ලෝකේ තියෙන ස්පීඩ්ම සහ ස්මූත්ම OS එක වෙන්න තියෙන ප්‍රතිශතය 95%කටත් එහා වැඩි. ඒ කියන්නේ බැරි වෙලාවත් Huawei සමාගමෙන් අලුත් OS එකක් එළියට දැම්මොත් ඒක තමයි ලෝකේ තියෙන ස්ටේබල්ම සහ ස්මූත්ලි වැඩ කරන OS එක වෙන්නේ. ඉතින් ඔන්න ඔය දේවලුත් අපි පොඩ්ඩක් හිතේ තියාගන්න ඕනේ. මොකද අලුතෙන් device එකක් ඉස්සරහට එන්න තියෙනවා නම් ඒ කියන්නේ දැනට මාකට් එකේ නැති එයාලා අලුතෙන්ම device එකක් එළියට දානවා නම් ගොඩක් වෙලාවට මේ වගේ දෙයක් වෙන්න තියෙන ප්‍රතිශතය ගොඩක් වැඩි. නමුත් දැනට මේ තියෙන Android කියන OS එක ඕපන් සෝස් එකක් හින්දා ඒක කිසිම බාධකයක් පනවන්න බෑ. මොකද ඒක ඕපන් සෝස් හින්දා. ඉතින් Huawei සමාගමට පුළුවන් ඒක අමුයෙන් අරගෙන තව ටිකක් වැඩකිට දාලා මේක එළියට දාන්න. නමුත් මම හිතන්නේ නැහැ මේ වගේ දෙයක් වෙයි කියලා. මොකද Huawei සමාගම කියන්නේ එකපාරින් මේ කිසිම දෙයක් අතාරින කම්පැනියක් නෙමෙයි. ඉතින් මේ වගේ වාරණයක් වෙන්න සමහර විට මේ Huawei සමාගමට ගොඩක් ලොකු බලපෑම් තියෙන්නේ නැති. මොකද කොහෙවත් හිටපු Chinese කම්පැනියක් අද වෙනකොට ලෝකේ වැඩිම මොබයිල් ෆෝන්ස් විකුණන කම්පැනියක් අතරට එන්න පුළුවන් වෙලා තිනවා. ඒ කියන්නේ දෙවනි ස්ථානයේ පළවෙනි ස්ථානයේ තියෙන Samsung සමාගම, දෙවනි ස්ථානයේ තියෙන Huawei, ඒ වගේම තුන්වෙනි ස්ථානයේ තමයි මේ Apple කියන බ්‍රෑන්ඩ් එක තියෙන්නේ. ඉතින් ඔන්න ওই දේවල් හින්දා සමහර විට රටවල් අතර තියෙන දේශපාලනික දේවල් සහ ඉරිසියාකාර දේවල් හින්දා මේ වාරණය ගත්ත කියලා අපිට හිතා ගන්නත් පුළුවන්. ඉතින් මෙන්න මේ ඇමරිකාවෙන් පනවපු සම්පාදක වලට, ඒ කියන්නේ චීනෙට පනවපු මෙන්න මේ රූල්ස් එක ඉස්සරහට එන්න තියෙන Apple සහ Samsung device වලටත් මේක මොන විදියට බලපායිද කියලා අපි දන්නේ නැහැ. මොකද දැනටමත් Apple කියන device එකේ වැඩිම කාර්යයක් කරන්නේ මේ චීනෙන්. ඒ කියන්නේ මේ Apple device එක assemble කරන තැන ඉඳන් මේකේ ගොඩක් parts නිෂ්පාදනය කරන්නේ මේ චීනෙ හින්දා. මොකද බැරි වෙලාවත් චීනෙන් කරවතින් අපි ඔයාලට කිසිම දෙයක් කරන්නේ නැහැ කියලා. ඉතින් අන්න එහෙම වුණොත් Apple device එකක් අපිට වකුගඩුවක් විකුණලවත් ගන්න බැරි තත්ත්වයකට පත් වෙනවා. ඉතින් ඒ විදිහට මේක Samsung සමාගමටත් බලපානවා. නමුත් Apple සමාගම තරම් ගොඩක් ඉෆෙක්ට් එකක් එන්නේ නැති. මොකද Samsung සමාගමේ දැනට ගොඩක් device නිෂ්පාදනය කරන්නේ ඉන්දියාවේ හින්දා. ඉතින් අපි බලමු මේ Huawei සමාගම මේ වගේ ප්‍රශ්නයකට මුහුණ දෙන්නේ මොන වගේද කියලා. මොකද ආයි පාරක් කියන්නේ Huawei සමාගම කියන්නේ ඕ වගේ රටවල් නෙමෙයි, තව රටවල් 5-6කින් මේ වගේ සම්පාදක දැම්මත් කිසිම විදියකට වටන්න බැරි සමාගමක්. මොකද මෙන්න මේ ප්‍රශ්නේ හින්දා දැනට ලෝකේ තියෙන Intel, Qualcomm වගේ ගොඩක් ජනප්‍රිය IT කම්පැනි වල මාකට් ෂෙයා එක ඊයේ ඉඳන් අඩු වෙනවා කියලා ඔයාලටම Google search කරොත් හොයාගන්න පුළුවන්. ඉතින් මෙන්න මේ දේවල් හින්දා සමහර විට Google සමාගම කියන්නේ නෑ අපි ඔයාලට සම්පාදකයක් පනවන්නේ නැහැ. ඔයාලා ආයි සුපුරුදු පරිදි අපි සර්විසස් ගන්න කියලා. හැබැයි මේ Huawei කියන කම්පැනි ආයි ඒ වගේ තත්ත්වයකට යයිද? මම නම් හිතන්නේ කිසිම වෙලාවකට ඒ වගේ දෙයක් කරයි කියන එක. මොකද එයාලගේ තියෙන තාක්ෂණික දැනුම සහ තාක්ෂණික මෙවලම් එක්ක අනිත් කම්පැනි වලට හැරෙන්නවත් බෑ කියලා එයාලා හොඳටම දන්නවා. ඉතින් අපි බලමු තව ටික දවසක් ඉඳලා මේ කම්පැනිය මේ ප්‍රශ්නයට කොහොමද මුහුණ දෙන්නේ කියන එක. ඉතින් මම මේ කියපු තොරතුරු 100%ක්ම නිවැරදි. මොකද මේ දේවල් මට හම්බුනේ Huawei සමාගමෙන්මයි ශ්‍රී ලංකාවේ තියෙන. ඉතින් අවසාන වශයෙන් කියන්න ඕන දේ
දේ තමයි ඔයා දැනටමත් Huawei ෆෝන් එකක් පාවිච්චි කරනවා නම් සහ ඔයාලා Huawei device එකක් මිලදී ගන්න ඉන්නවා නම් ඔයාලට මේ කිසිම සම්පාදකයක් අදාළ වෙන්නේ නැහැ. ඒ වගේම ඉස්සරහටත් ඒ විදිහමයි. මොකද Android සහ Google සමාගමෙන් නිල වශයෙන් නිකුත් කරලා තියෙනවා. එයාලගේ services ඒ විදිහටම දැනට මාකට් එකේ තියෙන හැම Huawei device එකකටම ලබා දෙනවා කියලා. ඉතින් දැනට මම වීඩියෝ එක මම මේ විදිහට ඉවර කරනවා. මොකදනේ කහ ප්‍රශ්න වලට උත්තර තමයි මම මේ වීඩියෝ එකෙන් අරගෙන ආවේ. ඉතින් මේ විදිහට හම්බෙන හැම අලුත් තොරතුරක්ම මම ඔයාලට මගේ Facebook ගිණුම හරහා සහ මේ වගේ වීඩියෝ එකක් කරලා ඔයාලට මම ලබා දෙන්න පොරොන්දු වෙනවා. ඉතින් ඔයාලා මගේ YouTube channel එක තාම subscribe කරලා නැත්නම් ඔයාලට පුළුවන් දැම්ම පළහ තියෙන රතු පාට subscribe button එක press කරලා subscribe වෙන්න. ඒ වගේම ඊට හැපැත්තේ තියෙන bell icon එක press කරොත් තමයි මම දාන හැම වීඩියෝ එකක්ම හැමෝටම කලින් ඔයාට බලා ගන්න පුළුවන් වෙන්නේ. එහෙනම් මේ වගේම වීඩියෝ එකකින් හමු වෙනකම් හැමෝටම සුබ දවසක්.